ආයිබෝවන් ඔගොල්ලෝ ඉතාමත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න මම අදත් අලුතෙන් තවත් රෙසිපි එකක් අරන් ආවා. ඇත්තටම මේක ශ්‍රී ලංකාවේ මේක පාරම්පරික ආහාරයක්. මේක ඔගොල්ලෝ නිතරම මේක මේ කන්න අවස්ථාවල් නොලැබුණාට මේක ගොඩක් ගම්වල මේක පාවිච්චි කරනවා. විශේෂ අවස්ථාවලදී මේකට කියන්නේ ඉඹුල් කිරිබත් කියලා. ඉතින් මේකට කොටස් දෙකක් අවශ්‍යයි. එකක් තමයි කිරිබත් ඕන, ඊළඟට පොල් පැණි ඕන. ඉතින් අපි එනම් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් මම මේ කිරිබත් ලිපේ තිබ්බා. දැන් කිරිබත නම් පැහිගෙන ඉන්නේ. මම මේක තාම කිරි දැම්මේ නැහැ. මෙතන තියෙන හාල් ග්‍රෑම් 500ක්. ඒකට මම ලුණු හැන්දක් දැම්මා. ඊළඟට එන්සල් කාබෝනේට් මම දැම්මා. මොකද ඒක සුවඳවත් වෙන්න ඕන නිසා. ඉතින් මම දැන් මේ වෙලාවේ දැන් ඉවර එකතු කරන්න ඕනේ පොල් කිරි. ඉතින් මම මේ පොල් කිරි ටික ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මම පොල් කිරි ටික එකතු කරනවා. කළා මේක තව විනාඩි 10ක් විතර පොල් කිරිත් එක්ක මේ තව ටිකක් තැම්බෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේ කිරි දාලා මේක දැන් අඩු ගින්දරෙන් මම තව විනාඩි 10ක් පමණ බොහොම අඩු ගින්නෙන් මම තියලා තියන්න. මේක තව ටිකක් තැම්බෙන්න. මේ විදිහට බහලා තියෙනවා. ඉතින් අපිට මේ පොල් පැණි හදාගන්න මූලික වශයෙන් අපිට අවශ්‍ය වෙන පොල් මෙතන ඔයාලට අවශ්‍ය ප්‍රමාණය ගන්න පුළුවන්. නැත්නම් මෙතන මම අරන් තියෙන්නේ ග්‍රෑම් 200ක් පමණ ප්‍රමාණයේ පොල් ටිකක් අරන් තියෙනවා. ඊළඟට මේ දුඹුරු සීනි මාරන් තියෙනවා. මොකද මේ පොල් පැණි හදාගන්න කළු කරනකොට අපිට ලේසි මේ සුදු සීනිට වඩා දුඹුරු සීනි පාවිච්චි ගන්න. දැන් ලුණු තියෙනවා. එන්සල් කාබෝනේට් අපි තල්ල ඇස් කරන් තියෙනවා. ඒ වගේම වතුර ටිකක් තියෙනවා. අපිට ඒකට මේ පාට කරගන්න අවශ්‍ය වෙන වතුර අවශ්‍ය වෙනවා. ඒක නිසා. එහෙනම් අපි සීනි ටිකක් දාමු. මේක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේක සීනි කළු කරගන්නේ කියලා. මේ විදිහට මම මේ ටිකක් දානවා. දාලා අපි මේ විදිහට තියමු. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක මේ සීනි ටික මේ දුඹුරු පාට වීගෙන එනවා. මේක තව පොඩ්ඩක් දුඹුරු පාටින් කළු වෙන්න පොඩ්ඩක් තිබුණාම හොඳයි. පෙන්ම ගන්න පුළුවන්. තව චුට්ටක් අපි තියමු මේ විදිහට තියලා ඊට පස්සේ මම මේකට වතුර ටිකක් එකතු කරනවා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මේක සම්පූර්ණ දීලා තියෙන්නේ. මම දැන් මේකට වතුර පොඩ්ඩක් එකතු කරනවා මේ විදිහට. ඔයගොල්ලෝ පේනවා ඇති මේක දැන් දිය වීගෙන ඉන්නේ. හොඳට මම මේකට එකතු කරන ලුණු ටීස්පූන් එකක්. ඒක බලන්න ඔයගොල්ලෝ පස්සේ ලුණු ඇතිද කියලා. ඊට පස්සේ එන්සල් කාබෝනේට් හොඳට හීනෙට කොටා ගත්තා. ඊළඟට අපි මේ පොල් ටික එකතු කරනවා. ගොඩක් වෙනදී දැන් මේ බලන්න පැණි පොල් එක යාන්ත හිඳිලා හොඳ රස සුවඳට තියෙනවා. මම පොඩ්ඩක් කාලා බලුවා. ඇත්තටම හරි රසයි ගන්න. ඉතින් මෙච්චරයි මේක. දැන් අපි කිරිබතට එකතු කරගමු. ඔයාලට පේනවා දැන් මම මේ විදිහට මේ ලෑස්ති කරගත්තා. දැන් මේකේ තමයි මම කිරිබත් එක අවුරන් හදන්නේ මේ විදිහට අතුරලා. ඊළඟට මේක ඔයගලන්ට පුළුවන් ඇත්තටම මම මේක අද නම් පාවිච්චි කරන්නේ මම මේකට ක්ලීන් රැප් එකක්. මොකද මට මේ කෙහෙල් කොළ හොයාගන්න බැරි වුණා. නමුත් කෙහෙල් කොළ තියෙන අය කෙහෙල් කොළ පාවිච්චි කරන්න පුළුවන් මේ මේවා ඊටි කොළ එක්ක අරින්න. ඊළඟට සමහර ඔයගලට එහෙම නැත්නම් ලන්ච් ෂීට් තියෙන ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පාවිච්චි කරලා මේකේ අරමුණ තමයි අපි මේක මේ විදිහට මේ විතර අතුරලා ඊට පස්සේ මේක අපි රෝල් කරන්න ඕනේ. ඉතින් ඒක අවස්ථාවේ ඉඳලා තමයි මම මේ විදිහට මේ ඊටි කොළයක් පාවිච්චි කරන්නේ. එහෙනම් අපි කිරිබත් ටික දාගමු මේකට. මම මුලින්ම මේකට මේ වගේ මේ පොල් කිරි පොඩ්ඩක් ගහ ගන්න අඩියට. මේ විදිහට කළා. ඊට පස්සේ මම මේ හදාගත්ත කිරිබත් ටික මම මේ විදිහට දානවා. ඉතින් දාලා මේක මේ විදිහට හොඳට වතුර ගමු. දැන් මෙන්න මේ විදිහට හොඳට මේක තුනී කරගත්තා. දැන් තුනී කළා හොඳට හයියට තියාගන්න. ඒ තුනී කළි ඉවරලා අපි දැන් මේක මැදට පොල් පැණි දාමු. දැන් මේ විදිහට මේ වගේ පොල් පැණි මේ වගේ මැදට දාමු. මේ විදිහට හොඳට දාලා අපි මේක
දැන් අපි රෝල් කරන්න එකයි හිතන්නේ. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ විදිහට උස්සලා මේක මේ විදිහට රෝල් කරගන්නයි මම හදන්නේ. අපි මේක පස්සට අරගෙන ඔයාලට පේන්නේ නැති දැන් මේ විදිහට හොඳට මේක දෙපැත්තෙන් තද කරලා මේ විදිහට හදාගන්න මේක. කරලා මේක නැහිලා මේ වගේ විනාඩි 10ක් විතර මේක හොඳට සෙට් වෙන මේ විදිහට තියන්න. තියලා අපි මේ ඉටිකොලේ අයින් කරමු. අයින් කරන් පස්සේ ඔයාලට මේක අවශ්‍ය විදිහට කපා ගන්න පුළුවන්. ඔන්න බලන්න දැන් මම ඉටිකොලේ අයින් කරාම බලන්න මේක ලස්සනට හොඳට සෙට් වෙලා මේ පැණි පොල් ටික මැදට එන්න මේක තියෙනවා. දැන් ඔයාලට පේන්නේ නැති නේද? ඒක තා පොඩ්ඩක් රස්නේ මම දැන් කොලේ අයින් කරගමන් ඊට පස්සේ අපි මේක අවශ්‍ය කෑලි වලට අපි මේ කපා ගමු. කපලා තියෙනවා. ඔන්න බලන්න මම එක එක විදියට හැදුවා. මේ ඔයගලන්ට මම කලින් රෝල් කරපු එක මම කෑලි වලට කැපුවා. ඒ වගේම ඔයගලන්ට පොඩි ළමයි හරි ආසයි මේ විදියට මේ කෝප් එක ගහලා අනිත් පැත්ත හරවල මම මේ විදියට හදාගෙන හැදුවා. ඉතින් ඔයගලන්ට කැමති විදියට පහසු විදියට ඔයගලන්ගේ පහසු විදියටම හදාගන්න පුළුවන්. ඉතින් මේ මම හිතන ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා අලුත් දෙයක්. ඉතින් මෙවැනි දේවල් මේ විතරම පාවිච්චි නොවුනත් ඉතින් ඔයගොල්ලෝ මේක try කරලා බලන්න අවශ්‍යක මේ ඉඹුල් කිරිබත් මම හිතනවා ඔයගොල්ලෝ යමක් මේ දෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙනම් තවත් මේ වගේම ලස්සන වීඩියෝකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.